SL රෙව්ටි එකකට දැත් ඔයාල හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මම මේ ටික දවසකට කලින් Poco X3 Pro එකේ unboxing එකක් වගේම review එකකුත් ඔයාලට අරගෙන ආවා. ඉතින් මේක අරගෙන ආවට පස්සේ මගෙන් ගොඩ දෙනෙක් අහ ප්‍රශ්නයක් තමයි මේකේ signal issues එනවද, මේක ගේම් ගහනකොට කොහොමද, මේකේ කැමරා එක කොයි තරම් හොඳයිද? ඒ වගේම මේකේ full review එකක් අරන් එන්න කියලා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා. ඉතින් ඒ නිසා මට මේක පාවිච්චි කරන්න බලන්න නැතුව full review එකක් අරන් එන්න බැහැනේ. ඒ නිසා මම මේ phone එකට मगे प्राइमरी सिम एक दागन प्राइमरी डिवाइस विधेयट मे वेदी सतीर कल पावित करा इध मगे एक्सपीरियंस मे फोन के तीन मट फील मैं पावित करें मट फील हों एक्सपीरियंस वगे मेके अड़पा मट फील नरक एक्सपीरियंस हेमदेक मम मे वीडियो यदि कथाकर बलापुर इवागे मैं मेके मगे अनबॉक्सिंग सह क्विक रिव्यू वीडियो यदि कथाकर किसीम दे कथाकर बलापुर निहें मेके तीन फीचर्स इवागे मेके तीन स्पेसिफिकेशन वगे मैं किसी मैं देख मे वीडियो के मेन करें वेदगत इवागे मगे एक्सपीरियंस मत धनगन लगन देवल वितराई मम मे वीडियो के वाला संधान करें इध मम साणुकमल मेसल रेव टीवी Poco X3 Pro फुल रिव्यू हद मुलिमी मेके सिग्नल प्रश्न आगे हेमो महान प्रश्न उत्तर दी रही इध मुलिम की अन्े मम इन प्रदेश मम पावचन सीम गुडकम अड्डू सिग्नल स्ट्रेंथ तीयने गुडक थ्री जी तम उपरीम सिग्नल हमबेने के 4G वगे सिग्नल मट हमें किसीम डिवैस इधन सा 3G तम मट पावचर पड़ा उपरीम सिग्नल स्ट्रेंथ मैं पावचर समहार डिवैसेस वोट मे स्ट्रेंथ वेबसाइट लोड कर सोशल मीडिया हेकिन हेब समहार स्मार्टफोन वोट मे सिग्नल स्ट्रेंथ वेबसाइट लोड कर सोशल मीडिया वगे हेकिना समहार डिवैसेस वोट मे सिग्नल स्ट्रेंथ निशा कोल कौट यहा पे मैं कथा कर दिन है समार लाट पेहदली मे समार लाट कैडी कैडी आईना अगे गेटलू मत विना थेकिन यदि मैं Poco X3 Pro मगे प्राइमरी सिम मैं पावित सिम दाल बेलवा मेम दाल बेलवाड पास मैं मुलिम फील देता मेके सिग्नल गेटलू मैं समहार स्मार्टफोन तीन गेटलू फील नह हे भाई मे फोन अत्र गम डयलाग एपीएन सेटिंग्स इवल दिबना इध मम ए सेटिंग्स मेकट अप्लाई करगत्ता एक विनस्क्रम निशाद दाने कुहम हरी मोन हेतु निशाहरी मट वेबसाइट लोड करगनकोट सोशल मीडिया वगे अनकोट किसीम गेटलुक नेतु मगे समहार मगे लोड वेबसाइट स्पीड दिन स्मार्टफोन समान मेके वेबसाइट लोड करगनवा सोशल मीडिया हेकिव लबुना ඊළඟට කෝල් ක්වොලිටි එක මම මේ ෆෝන් එකෙන් කෝල්ස් කිහිපයක්ම මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගත්තා. එතකොට මම අනිත් පැත්තේ කෙනාගෙන් හැම වෙලාවෙම ඇහුවා මේ ස්මාර්ට්ෆෝන් එකේ වාට මම කියන දේවල් ප්‍රශ්නයක් තියෙනවද, කැඩි කැඩි ඇහෙනවද? හැබැයි හැමෝගෙම උත්තරේ ගොඩක් හොඳ වුණා. ඒගොල්ලෝ කිව්වා කිසිම ගැටලුවක් නැතුව මම කියන දේ ඒගොල්ලන්ට අහන්න හැකියාව තියෙනවා කියලා. ඒ වගේම මේ මම ඉන්න ප්‍රදේශයට සිග්නල් අඩු නිසා ගොඩක් ස්මාර්ට්ෆෝන් වල සිග්නල් හොයන්න try කරන නිසා ෆෝන් එක හීට් වෙන්න බලනවා. හැබැයි Poco X3 Pro එකේ මට හීට් එකක් දැනුණා. හැබැයි ඒ වුණාට අර අනිත් ස්මාර්ට්ෆෝන් වලට සාපේක්ෂව ගත්තාම ඒක සාධාරණීකරණය කරන්න පුළුවන් මට්ටමක තමයි තිබුණේ. ඉතින් ඒ නිසා ඒ පැත්තෙන් මම හිතනවා මේගොල්ලන්ගේ මොකක් හරි කලින් අඩුපාඩුවක් තිබුණා නම් ඒක ඉම්ප්‍රූව් කරලා ඇති කියලා. සමහර විට මම දාගත්තු APN settings එක නිසා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ ඩිවයිස් එක නිසා වෙන්න පුළුවන්. කොහොම හරි मगे डिवाइस किसीम गटलूक नह मगे एक्सपीरियंस यानी मट दे फील वितरण मट के अड़पाड़वाकिंग मट हेम अड़पाड़वाकनेस मग रिव्यू के मट की अनुकमती सिग्नल गटलूक Poco X3 Pro के नह की अला इधंगट मे फोन के इयर पीस पोड कथा करोने मेक तीन इयर पीस अभी सामान्य कोई लौड वेडी अब एक्ट इतर गटलूक नह वाट पुलवा वॉल्यूम एक अड्डर कॉल गण तंग टिका लाउड रेडी गति अक्तम इयर पीस मैं फील कर हमने इवागे मेके मेन स्पीक मंगवा खाली सदन कर मेके बैक साइड दिन प्लास्टिक बैक अक्ला मेके मेन स्पीक अभी हई वॉल्यूम वर्ल्ट लेकिन मैक्सीम वॉल्यूम वर्ल्ट सिंधु अक्वे आहनवाणा मेके बैक साइड वाइब्रेट दिदरन वगे फीलिंग एन पुड़वाकना इध मटना इवागे फीलिंग देना इधे समहार अपासुकावे फील पुड़वाकनवा इवागे मेके बैक साइड प्लास्टिक निशा मन चुट मे बैक साइड थद कर लगे बल्कि पोडक निगम थदवेनवागे फीलिंग देना कोम नमूत्वागे फीलिंग मेके बैक साइड फील कर पुलवांकमे इवागे मेके डिस्प्ले हों सिद्धवेना मुखद मेके मे प्राइस रेंज के अभी गोरिल्ला ग्लास 6 वर्जन विन स्मार्टफोन बैगन बरी उठ Poco X3 Pro अभी गोरिल्ला ग्लास 6 वर्जन लबादी तीन
ඉතින් ඩියුරබිලිටි එක අතින් ගත්තාම ඩිස්ප්ලේ එක පැත්තෙන් නම් කිසිම අඩුපාඩුවක් කියන්න පුළුවන් කමක් නැහැ. ඒගොල්ලෝ මේකට හොඳ ප්‍රොටෙක්ෂන් එකක් ලබා දීලා තියෙනවා කියලා සඳහන් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේක ඩිස්ප්ලේ ගැන කතා කරමු නිසා මම මේක මේ ප්‍රයිස් එකේ තියෙන ඇමෝල් ඩිස්ප්ලේ, සුපර් ඇමෝල් ඩිස්ප්ලේ වගේම LCD ඩිස්ප්ලේ එක කම්පෙයාර් කරලා බැලුවා. ඉතින් මේ LCD ඩිස්ප්ලේ එක කම්පෙයාර් කරලා බලනකොට මට ෆීල් වුණු දෙයක් තමයි ඒ ඩිස්ප්ලේ වලට සාපේක්ෂව මේකෙත් LCD ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ. හැබැයි ඒ ඩිස්ප්ලේ වලට සාපේක්ෂව මේකේ කලර්ස් හොඳයි. ඒ වගේම කලර්ස් ගොඩක් දුරට ඇකියුරේට්. ඒ වගේම බ්ලැක්ස්, ඩීප් බ්ලැක්ස් මට බලා ගන්න පුළුවන් අනිත් LCD ඩිස්ප්ලේ වලට සාපේක්ෂව. ඒ වගේම කන්ට්‍රාස්ට් රේෂියෝ එකත් ගොඩක් හොඳ මට්ටමක තිබුණා. ඉතින් ඒ කියන්නේ ඇමෝල් ඩිස්ප්ලේ එකක් තරම් නැති වුණාට මේකේ ඩිස්ප්ලේ එකත් LCD එකක් වශයෙන් ගත්තාම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා සඳහන් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකේ වලට හයි රිෆ්‍රෙෂ් රේට් එක තියෙනවා කියලා මම කලින් සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ හයි රිෆ්‍රෙෂ් රේට් එක මම පාවිච්චි කරන් යනකොට ගේම් එකක් සෙල්ලම් කරද්දී, සිස්ටම් ඇප්ස් වල ස්ක්‍රෝල් කරනකොට, යූසර් ඉන්ටර්ෆේස් එකේ, ඒ වගේම සෝෂල් මීඩියා වල වගේ ස්ක්‍රෝල් කරනකොට මට කිසිම ලැග් එකක් බලා ගන්න හම්බුනේ නැහැ. හැබැයි සමහර වෙබ්සයිට් විතරක් ලෝඩ් කරනකොට මට පොඩි ලැග් එකක් ස්ක්‍රෝල් කරගෙන යනකොට බලා ගන්න හැකියාව හම්බුණා. ඒක වෙබ්සයිට් එකේ ගැටලුවක්ද, ෆෝන් එකේ ගැටලුවක්ද කියලා කියන්න මම දන්නේ නැහැ. කොහොම නමුත් මට එහෙම දෙයක් මේ ස්මාර්ට් ෆෝන් එකෙන් ෆීල් කරන්න හැකියාව ලැබුණා. ඉතින් මට ෆීල් කරන්න ලැබුණ දෙයක් නිසා ඒකත් මම ඔයාලා වෙනුවෙන් මේ විදිහට සඳහන් කරා. ඉතින් අපි ඊළඟට මේකේ OS එක ගැන පොඩ්ඩක් කතා කරොත් මට මේ ෆෝන් එක අතර අරන් දවසක් ඇතුළත MIUI 12.5 version එකේ අප්ඩේට් එක හම්බුණා. ඉතින් MIUI 12.5 කියන්නේ ගොඩක්ම ස්ටේබල් user interface එකක්. ඒගොල්ලෝ ගොඩක්ම බර අඩු කරලා, ඒ කියන්නේ MIUI 12 එකට වඩා බර අඩු කරලා ගොඩක් ලේසිං රිසෝසස් හැන්ඩල් කරන්න පුළුවන් වෙන තමයි ඒක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ වෙද්දි එකට අප්ඩේට් එකක් හම්බෙලා තියෙන නිසා සොෆ්ට්වෙයාර් එක පැත්තෙනුත් මට මේකේ කිසිම කම්ප්ලේන්ට් එකක් කරන්න දෙයක් නැහැ. මොකද අපි ඇප් එකක් ඕපන් කරගන්නකොට, ඒ වගේම මල්ටි ටාස්කින් වගේ වැඩ කරනකොට මේකේ RAM එක හොඳයි. RAM එකට පාවිච්චි කරලා තියෙන LPDDR4X version එක. මේකේ ස්ටෝරේජ් එකත් UFS 3.1 version එක. ඉතින් ඒ නිසා කිසිම පරක්කුවක් නැතුව ගොඩක් ඉක්මනට මේ හැම ඇප් එකක්ම ඕපන් වෙනවා. ඒ වගේම අපි මල්ටි ටාස්කින් වගේ කරනකොට අපි කලින් ඇප් එකක් නවත්තපු තැන ඉඳන් කන්ටිනියු කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ඒ පැත්තනොත් මේක කිසිම අඩුපාඩුවක් කියන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඊළඟට අපි මේකේ ගේමින් ගැන කතා කරමු. මොකද ගොඩ දෙනෙක් මේකේ ගේමින් ගැන මගෙන් අහලා තිබ්බා. මේක ගේම් ගන්නකොට හීට් වෙනවද, මොන වගේ ග්‍රැෆික් සෙටින්ග්ස් වලද ගේම් සෙල්ලම් කරන්න පුළුවන්කම තියෙන්නේ, මේ වගේ ප්‍රශ්න කිහිපයක් අහලා තිබ්බා. ඉතින් ඒ නිසා මම PUBG ගේම් එක මේකට ඉන්ස්ටෝල් කරගත්තා. PUBG එකේ නම් ඔයාට අල්ට්‍රා HD වලට යන්න පුළුවන්කම තියෙනවා, අල්ට්‍රා ෆ්‍රේම් රේට්ස් වල. එහෙමත් නැත්නම් HDR graphics settings වලට යන්න පුළුවන්කම තියෙනවා extreme frame rate වල. ඉතින් මට extreme frame rate වලට යන්න ඕනේ නිසා මම HDR වල තමයි මේක play කරලා බැලුවේ. මම එක දිගට මේකෙන් පැය දෙකක් PUBG game එක සෙල්ලම් කරලා බැලුවා. ඉතින් මේකෙදි මට battery life එක ගැන කතා කරොත් හරියටම 135ක් වගේ battery එකෙන් drain වෙලා තියෙනවා මට බලා ගන්න හැකියාව හම්බුණා. ඒ වගේම පැය දෙකක් සෙල්ලම් කරාට පස්සේ මට කම්ප්ලේන් කරන්න පුළුවන් තරමේ හීටින් එකක් බලා ගන්න හම්බුනේ නැහැ. ඒ කියන්නේ ගේම් එකේ සාමාන්‍යයෙන් සමහර ස්මාර්ට් ෆෝන් තියෙනවා ගොඩක් ගේම් සෙල්ලම් කරනකොට ගොඩක් හීට් වෙනවා. හැබැයි මෙතනදී අපිට එහෙම ලොකු කම්ප්ලේන් කරන්න පුළුවන් තරමේ හීටින් එකක් බලා ගන්න හම්බුනේ නැහැ. සාමාන්‍ය මට්ටමේ, කියන්නේ ගේම් එකක් සෙල්ලම් කරද්දී ඕනෑම ෆෝන් එකක් හීට් වෙනවනේ. ඒ වගේ ගොඩක්ම නැචරල් මට්ටමේ හීටින් එකක් තමයි බලා ගන්න හැකියාව හම්බුනේ. ඒ වගේම ගේම් එක්ස්පීරියන්ස් එකත් ගොඩක් දුරට ගොඩක්ම ස්මූත් ගේමින් එක්ස්පීරියන්ස් එකක් මට ගන්න හැකියාව ලැබුණා. කිසිම ලැග් එකක්, කිසිම ෆ්‍රේම් ඩ්‍රොප් වීමක් මට බලා ගන්න හම්බුනේ නැහැ. මේ තරම් හයි ග්‍රැෆික් සෙටින්ස් වල මේ තරම් අල්ට්‍රා ෆ්‍රේම් රේට්ස් වලට ගිහිල්ලා. ඉතින් ගේමින් පැත්තෙන් ඇත්තටම ටෙස්ට් කරන්න දෙයක් නැහැ. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකේ අපිට මීට වඩා හොඳ චිප් සෙට් එකක් තියෙන ස්මාර්ට් ෆෝන් එකක් බ්‍රෑන්ඩ් නිව මිලදී ගන්න හැකියාවක් නැහැ. ඉතින් ඒ නිසා පර්ෆෝමන්ස් පැත්තත් ගේමින් පැත්තත් ඔන්න මම ඔයාලා වෙනුවෙන් ටෙස්ට් කරලා බැලුවා. ඒක ගැනත් කම්ප්ලේන්ට් කරන්න දෙයක් මට හම්බෙලා නැහැ. ඉතින් ඒ වගේම මේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරන් යනකොට මට ෆීල් වුණු තව දෙයක් තමයි මේකේ වයිබ්‍රේටර් මෝට් එක. ඉතින් ඒක නම් මට ටිකක් විතර අඩු මට්ටමකින් තමයි ෆීල් වුණේ. ඒ කියන්නේ වයිබ්‍රේටර් එක ටිකක් තද මදි ගතියක්. එහෙමත් නැත්නම් වයිබ්‍රේටර් එක ඒ තරම් හොඳට ෆීල් වෙන්නේ නැති ගතියක් තමයි මට වයිබ්‍රේටර් මෝට් එකෙන් නම් එක්ස්පීරියන්ස් කරන්න හැකියාව ලැබුණේ. ඒ වගේම මේ ෆෝන් එකේ වට ඉස්සරහින් LED ඉන්ඩිකේට එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය ෆෝන් එක යූස් කරගෙන යනකොට නොටිෆිකේෂන් එකක් වගේ ආවොත් ඒක ගොඩක් පහසුවක් වෙනවා. මම පාවිච්චි කරනකොට නම් නොටිෆිකේෂන් එකක් වගේ ආවහම මේක බ්ලින්ක් වෙනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඒකත් මේ වෙද්දි ගොඩක් ස්මාර්ට් ෆෝන් වලින් අයින් කරගෙන යන ෆීචර් එකක්. හැබැයි මේගොල්ලෝ එක ලබා දීලා තියෙන නිසා ඒකත් ඔයාට සමහර විට පහසුවක් වෙන්න, ඔයාගේ වැඩවලට පහසුවක් වෙන්න ඉඩකඩ තියෙනවා. හොඳයි, දැන් අපි මේ ස්මාර්ට් ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. ඉතින් මේකේ කැමරා එකේ මම ප්‍රයිමරි කැමරා එක මුලින්ම ටෙස්ට් කරලා බැලුවා.
ඉතින් මේ ප්‍රයිමරි කැමරාවකින් ගන්න ෂොට්ස් ගැන කතා කරද්දි මේකේ හොඳ ඩයිනමික් රේන්ජ් එකක් තියෙනවා. ඒ වගේම මේකේ එක්ස්පෝෂර් එකත් හොඳට බැලන්ස් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ අපි නයිට් මෝඩ් එක ගැන කතා කරද්දි කලින් වර්ෂන් වලට වඩා හොඳට ඉම්ප්‍රූව් කරපු, ඒ කියන්නේ Poco X3 NFC වර්ෂන් එකට වඩා හොඳට ඉම්ප්‍රූව් කරපු නයිට් මෝඩ් එකක් බලා ගන්න මට හැකියාව ලැබුණා. ඉතින් ඔයාලට මේ ෆොටෝ සැම්පල්ස් දිහා බලලා මේ ගැන අයිඩියාක් ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් මේකේ කලර්ස් එහෙමත් මට ගොඩක්ම නැචරල් කලර්ස් තමයි බලා ගන්න හැකියාව ලැබුණේ. එවගේම මේකේ අල්ට්‍රා වයිඩ් කැමරාවක් ගැන කතා කරද්දී මෙතනදී කලර්ස් එහෙම චුට්ටක් මියුට් ගතියක් බලා ගන්න පුළුවන්. එවගේම කෝනස් වල එජ් එක එහෙමත් නැත්නම් ෆොටෝ එකේ කෝනස් වල පොඩි සොෆ්ට් ගතියක් මට බලා ගන්න හම්බුණා. ඒ අරනම් මේකේ ඩයිනමික් රේන්ජ් එක එහෙම ගොඩක් ඉම්ප්‍රූව් කරලා තියෙනවා කියන්න පුළුවන්කම තියෙනවා කලින් Poco X3 NFC version එකට සාපේක්ෂව. ඉතින් ඒ වගේම මේකේ පෝට්‍රේට් මෝඩ් එක ගැන විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ. මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන සමහර ස්මාර්ට්ෆෝන් වල පෝට්‍රේට් මෝඩ් එකේ අපිට ටිකක් වයිබ්‍රන්ට් කලර්ස්, ඒ වගේම සැචුවේටඩ් කලර්ස් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. හැබැයි මේකේ ගොඩක් නැචරල් ස්කින් ටෝන් එකක්, ඩීසන්ට් ස්කින් ටෝන් එකක් ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකේ එජ් සෙපරේෂන් එකත් ගොඩක් හොඳට කරලා තියෙනවා. බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකත් ගොඩක්ම නැචරල් බ්ලර් එකක් කියලා කියන්න පුළුවන්කම තියෙනවා. පෝට්‍රේට් මෝඩ් එක ගැන නම් මම ගොඩක් ඉම්ප්‍රෙස් වෙලා ඉන්නවා. ඉතින් මේකේ මට අඩුපාඩුවකට කැමරා සෙටප් එකේ අඩුපාඩුවකට කියලා සඳහන් කරන්න පුළුවන්කම තියෙන්නේ මේකේ අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකේ කලර්ස් පොඩ්ඩක් අඩු ගතිය සහ ඒකේ ගොඩක් ලෝ ලයිට් තිබ්බොත් පොඩි ග්‍රේනි ගතියක්, නොයිස් ගතියක් එනවා මට බලා ගන්න හැකියාව හම්බුණා. ඉතින් ඒ ඇරුණාම ඕවරෝල් ගත්තාම කැමරා සෙටප් එක හොඳයි. මැක්‍රෝ කැමරා එක ගැන නම් මම සාමාන්‍යයෙන් මේ වෙද්දි 2 මෙගාපික්සල් මැක්‍රෝ කැමරා එකක් නම් කතා කරන්නේ නැහැ. ඉතින් කොහොම නමුත් මේකේ සෙල්ෆි කැමරා එකත් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා. ස්කින් ටෝන් එක, ඒ වගේම 20 මෙගාපික්සල් තියෙන නිසා ඩීටේල්ස් එහෙමත්, ඒ කියන්නේ අපේ මූණේ තියෙන පොඩි පොඩි ඩීටේල්ස් බබා ගොඩක් හොඳ මට්ටමකින් මේකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඕවරෝල් ගත්තාම කැමරා සෙටප් එකත් ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම කැමරා සෙටප් එක නොවුනට ඩීසන්ට් කැමරා සෙටප් එකක් කියලා සඳහන් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම අපිට සලකන්න සිද්ධ වෙනවා මේකේ තියෙන පර්ෆෝමන්ස් පැත්තත්. ඉතින් ඒ පර්ෆෝමන්ස් පැත්තත් එක බලනකොට ඒ තරම් පර්ෆෝමන්ස් දීලා මේ වගේ මට්ටමේ කැමරා සෙටප් එකක් දුන්නු එක ගැන ඇත්තටම සතුටු වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අවසාන වශයෙන් අපි මේ ස්මාර්ට් ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් මම පාවිච්චි කරන විදිහට, ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් ගේම් ටිකක් සෙල්ලම් කරලා බැලුවා, ඒ වගේම මම මේකේ 120 Hz හයි රිෆ්‍රෙෂ් රේට් එකත් ඔන් කරගෙන තමයි පාවිච්චි කරේ. මම සෝෂල් මීඩියා යන්න පාවිච්චි කරා, YouTube යන්න පාවිච්චි කරා, ඒ වගේම මගේ මැසෙන්ජින් වගේ වැඩ, ඊමේල් බලන වැඩ, ඒ වගේ දේවල් වලට පාවිච්චි කරා. ඉතින් මේ විදිහට පාවිච්චි කරලා මට මේ ස්මාර්ට් ෆෝන් එක එක ෆුල් චාර්ජයකින් දවස් එකහමාරක් වගේ පාවිච්චි කරන්න හැකියාව ලැබුණා. ඉතින් ඒක මගේ යූසේජ් එක අනුව. ඒ වගේම මට ස්ක්‍රීන් ඔන් ටයිම් එකත් සාමාන්‍යයෙන් පැය 6ක් වගේ තියාගන්න හැකියාව හම්බුණා. ඉතින් මේ විදිහට මම ගේම් සෙල්ලම් කරලා, මම YouTube ගිහිලා, සෝෂල් මීඩියා ගිහිලා, ඩේටා ඔන් කරගෙන පාවිච්චි කරලා මට මේ තරම් හොඳ මට්ටමක බැටරි ලයිෆ් එකක් තියාගන්න පුළුවන්කම හම්බුණා කියන්නේ මේ ස්මාර්ට් ෆෝන් එකෙත් තියෙන බැටරි කැපැසිටි එක සාමාන්‍ය යූසර් කෙනෙක්ට වගේම ගේම කෙනෙක්ටත් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා කියලා සඳහන් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මගේ ෆුල් රිවිව් එකේදී මට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් වුණු දේවල් තමයි මම ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ. ඉතින් මේ ස්මාර්ට් ෆෝන් එක රිලීස් කළ දැනට සතියක් වගේ කාලයක් වෙනවා. ඒ නිසා මේ වෙද්දි සමහර කට්ටිය මේ ස්මාර්ට් ෆෝන් එක මිලදී අරගෙනත් තියෙනවා. ඉතින් ඔයත් මේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරන කෙනෙක් නම් මගේ ඩිවයිස් එකේ මට ආපු නැති ප්‍රශ්න සමහරට ඔයාලට මොනවා හරි එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙම දේවල් තියෙනවා නම් ඒ වගේම ඔයාලට මේකේ මට ෆීල් කරන්න බැරි තවත් හොඳ පැත්තක් මොනවා හරි දකින්න පුළුවන්කම තියෙනවා නම් ඒ හැම දෙයක්ම තාමත් මිලදී අරන් නැති මිලදී ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් වෙනුවෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාගෙන යන අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් තවත් බලන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එක හැමෝම වෙතකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Smart Reading, ne?